ඔන්න ඉතින් යාළුවනේ අදත් මං ගෙනත් තියෙනවා Binance එක හරහා සාර්ථකව මුදල් උපයන්න පුළුවන් විදියක්. ඉතින් මේ විදිය හරහා ඔයාලට අනිවාර්යයෙන්ම USDT සහ වෙනත් කොයින් එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවොත්, ඒ කියන්නේ මේ වීඩියෝ එක එන්න වෙනකම් බැලුවොත් මං ඔයාලට මේ ඩොලර්ස් අර්න් කරන්න පුළුවන් පොඩි ක්‍රමයක් තියෙනවා. ඉතින් ඒක කරන්න Telegram හරහා, හරිද? ඉතින් Binance ID එකටම ඩොලර්ස් දෙනවා. ඉතින් හරිද? ඉතින් මං ඒ ගැනත් කියන්නම්. හරිද? ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕන Binance app එකට යන්න. ඉතින් Binance app එකට ගිහිල්ලා ඔයාලා කරගන්න ඕන මෙන්න මෙතන තියෙනවා යාළුවනේ pay icon එක. අන්න ඒක එකපාරක් ටච් කරගන්න. මෙන්න මෙතන pay icon එක තියෙනවා. ඒක එකපාරක් ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ලෝඩ් වෙන්නේ. ඉතින් යාළුවනේ මෙතන තියෙනවා මෙන්න මෙහෙම රෙඩ් පැකට් කියලා. අන්න ඒක එක සැරයක් ටච් කරගන්න. ටච් කරගත්තන් පස්සේ ඔයාලව මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් ඔයාලා මෙහෙම තැනකට ආවොත්, ඒ කියන්නේ සෙන්ඩ් එකට ආවොත් ඔයාලා අනිවාර්යයෙන් රිසීව් එකට දාන්න. රිසීව් එකට ගිහින් මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ කෝඩ් එකක් දාලා තිනවා. ඒ කෝඩ් එක ඔයාලට ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට රැන්ඩම් USDT වලින් රිවර්ඩ් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ රැන්ඩම් තමයි මේක හම්බෙන්නේ. ඉතින් ඔයාලා තාම මේ මාසේ, ඒ කියන්නේ මේ මාසේ එක කෝඩ් එකක්වත් ක්ලේම් කරේ නැත්තම් තමයි එහෙම හම්බෙන්නේ. ඒ කියන්නේ අර පේ කැම්පේන් එකට අදාළ වෙන කෝඩ් එකක් තමයි ඔයාලට ලබා දෙන්නේ. ඉතින් ඉතා හොඳ කෝඩ් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒකෙදි ඔයාලට රැන්ඩම් රිවර්ඩ් එකක් හම්බ වෙනවා වගේම මේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝ එකේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේම තියෙනවා මේ මාසේ පේ කැම්පේන් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ පේ කැම්පේන් එකත් ක්ලේම් කරගන්න. ඉතින් මෙතන තියෙනවා යාළුවනේ රෙඩ් පැකට් ගිව්වේ එක. ඉතින් ඔයාලට පුළුවන් මේක ඔයාලා තාම ක්ලේම් කරලා නැත්තම් මෙන්න මෙතන තියෙනවා යාළුවනේ ක්ලේම් බටන් එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න ඒක උඩ. ඉතින් මේ විදිහට ටච් කරගත්තන් පස්සේ ඔයාලට යම් කිසි බනානා කොයින්ස් ප්‍රමාණයක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ විදිහට බනානා කොයින් එකතු කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මං ඩොලර් එකයි ගානක බනානා කොයින් එකතු කරලා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ටික USDT හරි මොනවා හරි කරන්සි එකකට කන්වර්ට් කරගන්න. ඉතින් ඊට අමතරව මේ ෂෙයා රෙඩ් පැකට් කියන එක හරහාත් ඔයාලට ගාණක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ එතන කෝඩ් එකක් හදලා ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. ඉතින් ඒ ෂෙයා කරන යාළුවෙක් ඔයාගේ කෝඩ් එක ක්ලේම් කරගත්තොත් ඔයාට ඒ යාළුවෝ 20 දෙනෙක් ක්ලේම් කරගත්තොත් 15 රිෆ්, ඒ වගේම 55 දෙනෙක් ක්ලේම් කරගත්තොත් 55ක් හම් වෙනවා. ඒ විදිහට හම් වෙනවා. 60 දෙනෙක් ක්ලේම් කරගත්තොත් 55 රිෆ් ඒ විදිහට හම් වෙනවා. ඉතින් ඒ ටික තමා මම මේ වීඩියෝ එකේදී Binance app එක මගින් ගන්න පුළුවන් USDT ගන්න පුළුවන් ක්‍රම වෙන්නේ. ඉතින් කොහොමද අපි Telegram එක හරහා ගන්නෙ? ඉතින් පොඩිම පොඩි දෙයක් කරන් තියෙන්නේ යන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ පල්ලෙහා තියෙනවා අපේ Telegram channel එක Binance Red Packet කියලා. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ ඒකට join වෙලා ඉන්න එක. ඉතින් මං සාමාන්‍ය සතියකට සැරයක් වගේ දැන් කෝඩ් එකක් දාන්න බලන් ඉන්නවා. ඉතින් මේ දවස් ටිකෙත් දැම්මා. ඉතින් චැනල් එක පටන් ගත්ත මුල් කාලේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 20ට ගිව් එකක් දුන්නා. ඊට පස්සේ 50ට දුන්නා. ඊට පස්සේ 100ට තමයි ඊළඟට දෙන්නේ. ඉතින් දැන් 77ක් වගේ ඉන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මං මේ දාන කෝඩ් එකයි ලින්ක් එකයි දානවා. ඉතින් TRS දාලා තියෙනවා. ඊට අමතරව සාමාන්‍ය දෙන එක දෙනවා ටිකක් ලොකුවට, ඒ කියන්නේ 10 දෙනෙක් 15 දෙනෙක් වගේ දෙන්නේ. ඒ වුණාට රිවර්ඩ් එක ගොඩ දෙනෙක් දෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ රියැක්ට් වලින් එහෙමත් සෑහෙන ගොඩ දෙනෙක් රියැක්ට් කරලා තියෙනවා. ඉතින් ඒ කට්ටියට thank you. ඒ කට්ටිය මගේ වීඩියෝ එක බලනවා නම් ඇත්තටම thank you. ඉතින් චැනල් එක හරිද? මේ විදිහට ඉතින් ඔයාලට පුළුවන් අපේ චැනල් එකේ කමෙන්ට් එකක් එහෙම දාන්න ඔයාලට කීයක් හම්බුණාද එහෙම එහෙම. ඉතින් ගිව්වේ එහෙම බලන්න පුළුවන් අර කලින් දුන්න ඒ වගේ ඒවා බලලා අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් මේ ගෲප් එක හරහාත් ඔයාලට ගාණක් අර්න් කරගන්න පුළුවන්. අනිවාර්යෙන් ජොයින් වෙලා තියාගෙන ඉන්න. ඉතින් ඒ වගේම මතක් කරනවා සබ්ස්ක්‍රයිබර්ස් 100ටත් ගිව් එකක් දෙනවා අනිවාර්යෙන් වෙනස්ම විදියකට දෙන්නේ. ඉතින් මං ඒ කාලෙට ආයෙත් අලුත් වීඩියෝ ගේන්න. ඉතින් එතකන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා රැඳිලා ඉන්න. ඉතින් ආයෙත් හමු වෙමු අලුත් වීඩියෝ එකකින්..